ඔයගොල්ලන්ට බස් එකේ යද්දි නින්ද එනවද? එහෙනම් ඒකට තියෙන හොඳම ඇප් එක තමයි Wake Me at Stop කියන්නේ. Wake Me at Stop කියන්නේ ස්මාර්ට් ට්‍රාන්සිට් ඇලර්ට් සිස්ටම් එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ යන්න ඕන තැන මැප් එක මාක් කරපුවාම එතනට මීටර 500 මීටර 1000ක් හරි, ඒ කියන්නේ ඔයාට ඕන දුරකින් එලාම් එකක් රින්ග් වෙන්න හදන්න පුළුවන්. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ wake me at stop dot dragonlanka dot online කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒකේ තියෙන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා එතන අහන ප්‍රශ්නෙට පොඩ්ඩක් උත්තරයක් දීලා, ඒ කියන්නේ ඔයාගේ නම, ඊමේල් ඇඩ්‍රස් එක වගේ පොඩි විස්තරයක් අහනවා. ඒකට ඒක ෆිල් කරලා එතන තියෙන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට APK file එක ඩවුන්ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ APK file එක උඩ ක්ලික් කරලා ඒක සාමාන්‍ය විදිහට ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න එක. ඊට පස්සේ ඒ ඇප් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඒ ඔයගොල්ලන්ට රෑට බස් එකෙන් නින්ද යනවා නම් ඒකේ තියෙන හොඳම විසඳුම ලබා ගන්න පුළුවන්. තව දෙයක්, මේ ඇප් එක හොඳයි නම් හරි නරකක් තියෙනවා නම් බග් තියෙනවා නම් ඒව ගැන Dragon Lanka dot wake me at stop dot dragon lanka dot online කියන වෙබ්සයිට් එකේ යටම තියෙන රිවිව් සෙක්ෂන් එක. එතන රිවිව් එකක් දාන්න. එතකොට අපිට පුළුවන් ඇප් එකේ අනාගතයේ එන අලුත් වර්ෂන් වලදී ඒ තියෙන බග් ෆික්ස් කරලා සුපිරිම ඇප් එකක් ඔයගොල්ලන්ට දෙන්න. එහෙනම් දැන් මම ගිහිල්ලා අපේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා බලන්න.